අයිබෝවන් කියල පිළිගන්න මගේ අරහමම අද වීඩියන් ගෙනලා තින්න මේ සුපිරි කීබෝඩ් එක අන්බොක්සිං වීඩියෝ එක. ඉතින් මේ කීබෝඩ් එක ගැන හැම දෙයක්ම වීඩියෝ එකෙන් කතා කරනවා. වීඩියෝට යන්න කලින් මතක් කරනවා තම මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක all press කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි වීඩියෝ like එක දාන්න. අපි යමු වීඩියෝ එකට. මුලින්ම බලමු බොක්ස් එකේ සඳහන් වෙලා තියෙන මොනවද කියලා. ඔයාලට මෙතනින් බලන්න T-Wolf කියලා සඳහන් කරලා තියෙනවා. ඊට යටින් බලන්න T20 කියලා Rainbow Backlight Gaming Keyboard කියලා සඳහන් කරලා තියෙනවා මේගොල්ලෝ. ඊට පස්සේ මෙතන keyboard එකේ specs ටිකක් අපිට බලන්න පුළුවන්. මේ විදිහට keyboard එකේ ලස්සන ෆොටෝ එකක් අපිට බලන්න පුළුවන්. මෙතනින් මේගොල්ලෝ කියලා තියෙනවා laser curving Hello Creator Suspension Mechanic Feel කියලා. ඔයාලා අතර මේක ෆීල් වෙන විදිහට ඇඟිලි වලට කම්ෆර්ටබල් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි බොක්ස් එක සයිඩ් එකෙන් අපිට බලන්න පුළුවන් T-Wolf කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අනිත් සයිඩ් එකෙන් අපිට බලන්න පුළුවන් T20 කියලා මේගොල්ලෝ මේ විදිහට කියලා තියෙනවා. බොක්ස් එකේ පිටිපස්සෙන් කතා කරොත් මෙතනින් අපිට T-Wolf කියලා බලන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ T20 කියලා ඉස්සරහ තියෙන එක වගේම මේ විදිහට ස්පෙක්ස් ටික අපිට බලන්න පුළුවන් වෙනවා. මෙතන shortcut keys අපිට බලන්න පුළුවන් වෙනවා. මේගොල්ලෝ මේ විදිහට පැහැදිලි කරලා තියෙනවා. බොක්ස් එකේ පිටිපස්සෙත් මේ විදිහට keyboard එකේ ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ මෙතනින් keyboard එකේ නිෂ්පාදන රට ඒ වගේම විස්තර ගොඩක් ඔයාලට යටින් මෙතනින් මේ විදිහට බලන්න පුළුවන්. ඔයාලට ඒවා කියලා බලගන්න පුළුවන්. දැන් අපි keyboard එක unbox කරලා බලමු මේක මොන වගේද කියලා. බොක්ස් එක මුලින්ම ඕපන් කරගත්තට පස්සේ මේ විදිහට අපිට ඉස්සෙල්ලම බලන්න පුළුවන් paperworks keyboard එකේ හැම විස්තරයක්ම මේක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් bubble wrap එක පැක් කරලා තියෙනවා. අපේ gaming keyboard එක පරිස්සම් විදිහට මේගොල්ලෝ පැක් කරලා තියෙනවා. ඒකත් මම මේ විදිහට අයින් කරගන්නවා. හරි යාළුවනේ මේ විදිහට තමයි අපේ keyboard එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක තවත් ලස්සනයි. මේක PC එකට plug කරාම RGB colors එක keyboard එක ගැන කතා කරොත් මෙතන සඳහන් කරලා තියෙනවා T-Wolf කියලා. keys අපිට නිකන් අතට feel වෙන comfortable ගතියක් මේක press වෙද්දී අපේ ඇඟිලි වලට දැනෙනවා. ඒ වගේම තමයි මේ keyboard එකේ price එක මම වීඩියෝ එකේ අවසානට ඔයාලට කියන්නම්. keyboard එකේ පිටිපස්ස side එක ගැන කතා කරොත් මේ විදිහට අපේ table එකට රඳවලා තියන්න මේ විදිහට plastic කැඩ දෙයක් අපිට බලන්න පුළුවන්. හරි යාළුවනේ keyboard එක ගැන ওই දේවල් ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් PC එකට plug කරලා බලමු keyboard එක මොන වගේද කියලා. යාළුවනේ ඔය විදිහට තමයි අපේ gaming keyboard එක බලන්න පුළුවන් වෙන්නේ. මාරම ගතියක් මාරම look එකක් තියෙනවා RGB colors එක. දැන් මම ඔයාලට කියන්නම් මේකේ price එක කොහොමද කියලා. යාළුවනේ මම මේක රුපියල් 2000කට තමයි මිලදී ගත්තේ. ඉතින් නාත් keyboard එකක් ගන්න හිතාගෙන ඉන්නවා නම් මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයා තමයි channel එකට අලුත් කෙනෙක් දැන් subscribe කරලා එහාපැත්තේ තියෙන bell icon එක all press කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි වීඩියෝ like එකක් දාලා තවත් කෙනෙක්ට share කරන්න. එහෙනම් ඊයෙන් නම් මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.